ಮತ್ತೊಬ್ಬಸೆ ಮಠ ಜಯ ಟಿ ವಿ ಒಸೆ ವಿಕಾಶವ ನಾವು ಸೆಂಕಡಗಳ ದೇಶನಾಮ ಅಲಾವೆ ತವತ್ತೆಕ್ ಸಾಧಾರಣ ದೇಶನಾವ ಶ್ರವಣೆ ಕಿರಿಮ ಸಂದಹಾಯ ಉಪಸೂದಾನ ವನ್ನಿ ಈ ಸಂದಹ ಅಪಗೆ ಗೌರವನೀಯ ಆರಾಧನೆ ದಂಸಭಾ ಮಂಡಪೆಡು ವೆಡುಮಾವದಾಲ ಕೊಲಂಬ ಹತ ಜಾತ್ಯಂತ್ರ ವಿಪಸ್ಸನಾ ಭಾವನಾ ಮಧ್ಯಸ್ಥಾನೆಯ ವ್ಯಾವುಡ ದುಡಂ ತಲಾವ ಧಮ್ಮಗಿರಿ ಅರಣ್ಯ ಸೇನಾಸನ ವಾಸಿ ಶಾಸನ ಕೀರ್ತಿ ಶ್ರೀ ವಿನಯಾಚಾರ್ಯ ಪೂಜ್ಯಪಾದ ಪುಹುಲ್ ವೆಲ್ಲೆ ಸಾರದ ಸ್ವಾಮೀನ್ ವಹನ್ಸೆ ಇಥಾಮತ್ ಗೌರವೇ ಪಿಲಿಗನು ಲಭನವ ಸಾಧು ಸಾಧು ಸಾಧು. ಅದ ದಿನ ಮೇಮು ಉತುಮ್ ಸದ್ದಾರ್ ಪ್ರದೇಶನಾವ ಸಂದ ಸದಹತಿ ವಿಕಾಶನದಾಯಕತ್ಯ ಅಂಬತೆನ್ನ ಪೂಜಾಪಿಟಿಯ ಪಾರೆ ಅಂಕ ತಿಹಧರಣ ನಿವಸೆ ಪದಿಂಚಿ ವೈದ್ಯ ಮಯೂರಿ ಭಂಡಾರ ಮಹಾತ್ಮೆ ವಿಸಿನ್ ಎಸೆ ನಮ್ ಪ್ರಥಮೇನ್ಮ ಇಥಾಮತ್ ಶ್ರದ್ಧಾವೆಂ ಪಿಲೇಲಗರಗನ್ನಲದ ಸುವಂದಮಲ್ ದೇಶಕ್ಯಾನನ್ ವಹನ್ಸೇಟ ಅನುಮೋದನ್ ಕರ ಸಮ್ಮಾ ಸಂಬುದು ಪಿಯಾನನ್ ವಹನ್ಸೇಟ ಪೂಜಾ ಕರಮು. ಇನ್ನನತುರುವ ದಹತ್ವಟ್ಟಿಯ ಪಿಲಿಗನ್ನುಮಿನ್ ಗೌರವಣೀಯ ಸ್ವಾಮಿನ್ ವಹನ್ಸೇಟ ದೇಶನಾವ ಸಂದಹ ಆರಾಧನಾ ಕರಮು. ದೇಶನಾವ ಆರಂಭ ಕಿರಿಯಮಠ ಪ್ರಥಮೇನ್ ಅಪಸಿಯಲು ಮುದಿನ ತಿಸರಣ ಸಹಿತ ಪಂಚಶೀಲಿಯ ಸಮಾಧಾನ ಕರವೀಮಠ ಸ್ವಾಮಿನ್ ವಹನ್ಸೇಟ ಪಾದ ನಮಸ್ಕಾರ ಪೂರ್ವಕವ ಆರಾಧನಾ ಕರ ಸಿಟ್ನವ. ಗೌರವಣೀಯ ಸ್ವಾಮಿನ್ ವಹನ್ಸೇಟ ಅಪಗೆ ನಮಸ್ಕಾರೇ ವೇವಾ. ಸಾಧು ಸಾಧು ಸಾಧು. ಅವಸರೈ ಸ್ವಾಮಿನ್ ವಹನ್ಸ ಪಿನ್ನತುನಿ ಹೆಮದಿನಾಟಮ ತಿರುವನ್ ಸರನೈ ತಿಸರಣ ಸಹಿತ ಪಂಚಶೀಲಿಯ ಸಮಾಧಾನ ವೀಮ ಸದಹ ನಮಸ್ಕಾರ ತುನ್ ಸರಿಯಾಕ್ಯಾನ್. ನಮೋ ತಸ್ ಭಗವತೋ ಅರಹತೋ ಸಮ್ಮಾ ಸಂಬುದ್ಧಸ್ಸ ನಮೋ ತಸ್ ಭಗವತೋ ಅರಹತೋ ಸಮ್ಮಾ ಸಂಬುದ್ಧಸ್ಸ ನಮೋ ತಸ್ ಭಗವತೋ ಅರಹತೋ ಸಮ್ಮಾ ಸಂಬುದ್ಧಸ್ಸ ಬುದ್ಧಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ಬುದ್ಧಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ಧಮ್ಮಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ಧಮ್ಮಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ಸಂಘಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ಸಂಘಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ದ್ವಿತೀಯಂಪಿ ಬುದ್ಧಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ದ್ವಿತೀಯಂಪಿ ಬುದ್ಧಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ದ್ವಿತೀಯಂಪಿ ಧಮ್ಮಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ದ್ವಿತೀಯಂಪಿ ಧಮ್ಮಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ದ್ವಿತೀಯಂಪಿ ಸಂಘಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ದ್ವಿತೀಯಂಪಿ ಸಂಘಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ತತೀಯಂಪಿ ಬುದ್ಧಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ತತೀಯಂಪಿ ಬುದ್ಧಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ತತೀಯಂಪಿ ಧಮ್ಮಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ತತೀಯಂಪಿ ಧಮ್ಮಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ತತೀಯಂಪಿ ಸಂಘಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ತತೀಯಂಪಿ ಸಂಘಂ ಶರಣಂ ಗಚ್ಚಾಮಿ ಶರಣಾಗಮನಂ ಸಂಪೂರ್ಣಂ ಆಮಭಂತೆ ಪಾನಾತಿಪಾತ ವೇರಮಣಿ ಸಿಕ್ಖಾಪದಂ ಸಮಾದಿಯಾಮಿ ಪಾನಾತಿಪಾತ ವೇರಮಣಿ ಸಿಕ್ಖಾಪದಂ ಸಮಾದಿಯಾಮಿ ಅದಿನ್ನಾದಾನ ವೇರಮಣಿ ಸಿಕ್ಖಾಪದ ಸಮಾದಿಯಾಮಿ ಅದಿನ್ನಾದಾನ ವೇರಮಣಿ ಸಿಕ್ಖಾಪದಂ ಸಮಾದಿಯಾಮಿ ಕಾಮೇಶು ಮಿಚ್ಛಾಚಾರ ವೇರಮಣಿ ಸಿಕ್ಖಾಪದಂ ಸಮಾದಿಯಾಮಿ ಕಾಮೇಶು ಮಿಚ್ಛಾಚಾರ ವೇರಮಣಿ ಸಿಕ್ಖಾಪದಂ ಸಮಾದಿಯಾಮಿ ಮುಸಾವಾದ ವೇರಮಣಿ ಸಿಕ್ಖಾಪದಂ ಸಮಾದಿಯಾಮಿ ಮುಸಾವಾದ ವೇರಮಣಿ ಸಿಕ್ಖಾಪದಂ ಸಮಾದಿಯಾಮಿ ಸುರಾಮೇರಯ ಮಜ್ಜಪಂ ದಟ್ಟಾನ ವೇರಮಣಿ ಸಿಕ್ಖಾಪದಂ ಸಮಾದಿಯಾಮಿ ಸುರಾಮೇರ ಮಜ್ಜಪಮ ದಟ್ಟಾನ ವೇರಮಣಿ ಸಿಕ್ಖಾಪದಂ ಸಮಾದಿಯಾಮಿ ತಿಸರನೇನ ಸದ್ದಿನ್ ಪಂಚಶೀಲಂ ಧಮ್ಮಂ ಸಾಧುಕಂ ಸುರಕ್ಷಿತಂ ಕತ್ವಾ ಅಪಮಾದೇನ ಸಂಪಾದೇ ತಬ್ಬಂ ಆಮಭಂತೆ ಸಮಂತ ಚಕ್ರವಾಲೇಶು ಅತ್ರ ಗಚ್ಚಂತು ದೇವತಾ ಸದ್ದಮ್ಮಂ ಮುನಿ ರಾಜಸ್ ಸುನಂತು ಸಗ್ ಮೊಕ್ಕದಂ ಧಮ್ಮ ಸವನ ಕಾಲೋ ಅಯಂ ಬದಂತ ಧಮ್ಮ ಸವನ ಕಾಲೋ ಅಯಂ ಬದಂತ
ධම්මස්සවන කාලෝ අයම් බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. චත්තාරෝ මේ භික්ඛවේ පුඤ්ඤාභිසන්දා කුසලාභිසන්දා සුකස්සාහාරාති. සදා වන්දනීය පූජනීය ලෝවාසී මහා සංඝරත්නයන් අවසරයි, ශ්‍රද්ධාවන්ත කාරුණික ගුණබර පින්නතුනි, අද දවසේ ජය රූපවාහිනී නාලිකාවේ ශෙන්කඩගල ශාඛා මැදිරියේ සිට තමයි අද මේ ධර්ම දේශනාව මේ ආකාරයට පටිගත කරන්නට යෙදෙන්නේ. ඉතින් ඒ සඳහා දායකත්වය දරන පින්නතුන්, ඒ පින්නතුන්ගේ පවුල්වල අය වගේම මේ දේශනාව විකාශනය වන දවසට ලක්වාසි ලෝවාසී විශාල පිරිසක් මේ දහම් දේශනාව ධර්ම දානමේ පින්කම සමග එකතු වෙනවා. ඉතින් අපි දායකත්වයේ දරන අපේ පින්නතුන්ටත් මේ ලෝකේ සද්ධර්ම ශ්‍රවණය කරන ලක්වාසි ලෝවාසී හැම දෙනාටමත් අද දේශනා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔබ අප හැම දෙනාගේම පින්නතුනි ජීවිතවල දුක් අඩු කරගන්නට කළ යුත්තේ මොකද්ද කියන කාරණාව පදනම් කරගත් දේශනාවක් සිදු කරන්නට. අපි දන්නෝ පින්නතුනි, ඔබ අපි හැම දෙනාම අත්දකින ජීවිතය අපි විසින්ම ගොඩනගාගත්ත ජීවිත කියලා. අපි සසර ගමනක් තුළ රැස් කරගත්ත කුසල කර්ම අකුසල කර්ම වලට අදාළ වූ ජීවිතයක් තමයි ලැබිලා තියෙන්නේ. ඒකයි ධර්මයේ තුළ උගන්වන්නේ තමන්ට කෙනෙක්ගෙන් නරක වචනයක් අහන්න වෙන තැනත් වරදකාරය විදියට නරක වචනය කියන කෙනා ගන්න එපා කියනවා. තමන්ට කාගෙන් හරි අසාධාරණයක් අත්දකින්න වෙන තැන වරදකාරයා විදියට අසාධාරණය කරන කෙනා ගන්න එපා කියනවා. ඒ වගේ පරුෂ වචනයක් අහන්න වෙන සංසාරික අකුසල කර්මය රැස් කරගත්තේ තමන් නම් වරදකාරය වෙන්නේ තමන්මයි. අපි දන්න මේ ලෝකේ ගත්තට පස්සේ පින්නතුනි හැම කෙනාටම එක වගේම වචන අහන්න නෙවෙයි ලැබෙන්නේ. එක එක අයට එක එක වචන අහන්න වෙන්නේ. සමහර අයට ප්‍රශංසනාත්මක වචන අහන්න ලැබෙනවා. ගොඩක් ජීවිත ගමන තුළ එහෙමයි ඉන්නවා. සමහර අයට හරියට වටිනාකම් දෙන වචන අහන්න ලැබෙනවා. සමහර අයට නින්දා ලබන්න වෙනවා. එයාගේ ජීවිතේ ගොඩක් නින්දා ලබනවා. සමහර අයගේ ජීවිතවල හරියට ඇනුම් පද අහන්න වෙනවා සමහර අයට. සමහර අයට ජීවිත ගමන තුළ කොච්චර කරත් බැනුම් අහන්න වෙනවා. එහෙමයක් තියෙනවා. එතකොට මේ ලෝකේ ගත්තම හොඳට බලන්න, දැන් පවුලක් ගමු, පවුලක අපි හිතමු අම්මයි තාත්තයි දූල පුතාලා ඉන්නවා කියලා, දූල පුතාලත් විවාහ වෙලා කියලා. එතකොට අම්මයි තාත්තයි මහගෙදර දූල පුතාලා විවාහ වෙලා. එතකොට ඒ පවුල ගත්තත් ඒ පවුලේ පිරිස එක එක අයගෙන් එක එක විදිහේ වචන සංග්‍රහ ලබන ජීවිත තමයි ගෙවන්නේ. අපේ පින්නතුන්ගේ සමහර සහෝදර සහෝදරියෝ ඇති, සමහරට සමාජෙන් ගොඩාක් ගෞරව සත්කාර ප්‍රශංසනාත්මක වචන අහන අය. ඒ වගේම පිනතු වෙලාවකට කතා කරන වෙති, අනේ අක්ක කොච්චර බැනුම් අහගෙන ඉන්න කෙනෙක්ද කියලා. අනේ අක්ක ගොඩාක් බැනුම් අහන කෙනෙක්. ඒ වගේ අපේ පින්නතුන් සමහර විට කතා කරන වෙති, අපේ මල්ලිනම් හරි වාසනාවන්තයි, යන තැන එයාගෙන අගේනවනේ.
එහෙම කතා බහ කරලා තියෙන්නේ. පවුලක් ගත්තත් පවුල තුළ ඉන්න සමාජික සමාජිකාවෝ අත්දකින වචනවල විවිධත්වයක් තියෙනවා. සමහර වචන හිතට සුව එළවනවා, සමහර අයට අහන්න වෙලා තියෙන වචන හිතට දුක එළවනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙන පින්නතුනි, අන්න එහෙම වචන හොඳ හරි නරක හරි තමන්ට අහන්න ලැබෙනකොට ළඟ තියෙන හේතුව දිහා බලන් දෙපා කියනවා. දැන් පරුස වචනකින් බනිද්දි අපි ළඟ තියෙන හේතුව තමයි අල්ලගන්නේ. ඇයි මට බනින්නේ? එහෙම කොහොමද මට බනින්නේ? ඔයාට පුළුවන්ද මට වහින්න? ළඟ තියෙන හේතුවත් එක්ක අපි රණ්ඩු කරන්න පටන් ගන්නවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන පොඩ දුර හේතුවත් බලන්න. මෙයා හරහා එන පරුස වචනය මොකක් හේතු වෙලා දෙන්නේ කියලා. අන්න එතකොට ධර්මයේ තුල සර්වඥතා ඥාණයෙන් සියල්ල අවබෝධ කරගත්ත බුදුරජාණන් වහන්සේ දේශනා කරන තියෙනවා, තමන්ට කෙනෙක්ගෙන් පරුස වචනයක් අහන්න වෙන්නේ තමන් සංසාරයේ වචනය වරද්දගෙන කරපු පාපයක් නිසා. එහෙනම් එයා නෙවෙයි වරදකාරයා, මමයි. මේ සංකල්පය අපේ හිතේ තිරණ අපිට ගොඩාක් පව් වලින් මිදෙන්න පුළුවන්. එනි මම විඳින්නේ මගේම වැරදිවල විපාකයක් කියලා. නේද? අසාධාරණ වැඩ වුණත් එහෙමයි. පවුලේ සමාජික සමාජිකාව ගත්තට පස්සේ අපේ පිනතු වෙලාවකට කතා කරන්න ඇති මෙහෙම. තාත්තා කොච්චර අම්ම නිසා අසාධාරණයන්ට ගොදුරු වෙනවද? සමාජයට කතා කරනදී අම්ම කොච්චර තාත්තා නිසා අසාධාරණයන්ට ගොදුරු වෙනවද? එහෙම නැත්නම් කතා කරන්න ඇති අම්ම තාත්තට කොච්චර හොඳින් සලකනවද? නැත්තම් තාත්තා අම්මට කොච්චර හොඳින් සලකනවද? නැත්තම් කතා කරන වෙද්දී නංගි කොච්චර අර මිනිස්සයාගේ අසාධාරණකම් වල ගොදුරු වෙලාද ජීවත් වෙන්නේ? අයියා කොච්චර අර කාන්තාවගේ අසාධාරණයන්ට ගොදුරු වෙලාද ඉන්නේ? මන්නම් ඔහොම ඉන්නේ අයියා වගේ. බලන්න අර වචන විතරක් නෙවෙයි, අනිත් අයගෙන් අපට වෙන සාධාරණ සහ අසාධාරණ වැඩක් තියෙනවා. සමාජයේ සමහරවිට අසාධාරණම විඳලා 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 අසාධාරණේම මිරිකලා ඉන්නවා ජීවිතේ. ඒවට අසාධාරණ වැඩ කරන යල්ලගෙනම හරියන්නේ නැහැ අපි. අපට අපට සාධාරණේ කරන අයම අල්ලගන්නත් එපා. පින්නතුනි, එහෙම සාධාරණ අසාධාරණ වැඩවලට ගොදුරු වෙන්නට හේතුව අපි විසින් සංසාරේ හදාගත්තේ. නේද? දැන් Tamanට දැන් කණ්ණාඩි ඉස්සරහට ගියාට පස්සේ පේන රූපයක් තියෙනවානේ. ඒක ලස්සන වෙන්න පුළුවන් සමහරට, Tamanට ලස්සන මදි කියලා හිතෙන්නත් පුළුවන්. ඉතින් එහෙම රූපයක් හැදුනේ කොහොමද? ඒක Taman හදාගත්ත එකක්ද නැද්ද? Taman හදාගත්ත කියන්නේ Taman සංසාරේ කරපු කර්මයකට අනුව හැදිච්ච එකක්. දැන් බෝසතාණන් වහන්සේට කණ්ණාඩි ඉස්සරහට ගියාම කොහොමද දැනෙන්නේ නැද්ද? බෝසත් කාලේ. නේ, ලස්සන රූපයක් නේක. එතකොට එහෙම ලස්සන රූපයක් බෝසතාණන් වහන්සේට ලැබුණේ ලස්සන කුසල කර්ම කළ නිසා. එතකොට යශෝදරාවට ඒ කාලේ, ඒ කියන්නේ තරුණ කාලේ කණ්ණාඩියක් ඉස්සරහට ගියාට පස්සේ නිකන් දිව්‍යාංගනාවක් කණ්ණාඩි ඉස්සරහට ආව වගේ පේනවා ඇති. ඒකට හේතුව එච්චර ලස්සන උනේ පිණුතේ ලස්සන කුසල කර්ම සසර ජීවිතේ බොහෝ භව ගණ එක භවයක නෙවෙයි කර කරපු නිසා. එතකොට තමන්ට උනත් කණ්ණාඩි ඉස්සරහට ගියාට පස්සේ පේන රූපය තුළින් සංසාරයේ කළ කර්මයන්ගේ ගති ස්වභාවගෙන අදහසක් ඇති කර ගන්න පුළුවන්. ඒ කර්මයේම නිර්මාණයක් රූපය. තවත් යම් යම් අවශේෂ හේතුත් තියෙනවා. එතකොට පින්නතුනි, අන්න ඒ වගේ මේ තමන්ගේ නිරෝගීකම ඒත් එහෙමයි. සමහර අයට දැන් බක්කුල මහරහතන් වහන්සේට එහෙම කතාවට කියනවනේ මේ හෙම්බිරිසාවක්වත් නැහැ කියලා. අවුරුදු 160ක් ජීවත් වුණ හෙම්බිරිසාවක්වත් හැදිලා නැහැ. හේතුව බොහෝ බුද්ධ ශාසනවල මේ සීලාදී ගුණධර්ම පුරණ උතුමන්ට ඖෂධ පරිත්‍යාග කරලා තියෙනවා. බෙහෙත් ඖෂධ පරිත්‍යාග කරලා තියෙනවා. ඉතින් ඒ නිසා බොහෝ භව ගණන් කරපු මේ පින්කම්වල ආනිසංස බලයක් විදියට එක විපාක වාරයක් විදියට අවසාන රහත් වෙන ආත්මභාවයේ කිවිසුමක්වත් ගිහිල්ලා නැහැ. ඒ වගේ අර සංසාරය අර ප්‍රබල කුසල කර්ම කරපු අයට නිරෝගීකම කියන එක ජීවිතේ ලැබෙනවා. ඒ නිරෝගීකම තුලින් තේරුම් ගන්න පෙර කරපු කුසල කර්ම. සමහර අය ටිකක් ලෙඩ බහුලයි. ඒ ලෙඩ බහුලයි කියලා ළඟ අයත් එක්කත් කේන්තියෙන් ඉන්නවද නැද්ද? හරි වැරදි ඒක. නේද?
තමන්ට හැදෙන ලෙඩ රෝග නිසා අම්මත් එක්ක කේන්ති ගිහිල්ලා ඉන්නවා. නේද? අම්මද වරදකාරය. අම්මද මේ ලෙඩ දුන්නේ මෙයාට. තමන් එක්ක තමන්ගේ තියෙන රෝගී ස්වභාවයන් නිසා තාත්තත් එක්ක හරහට කතා කරනවා. වෙලාවකට සමහර අම්මලා තාත්තලාත් ඉන්නවා. ටිකක් වයසට යනකොට ලෙඩ දුක් වැඩි වෙනකොට ළමයි එක රණ්ඩු කරනවා. නේද? කේන්ති යනවා. කොච්චර දරුවෝ හොයලා බලන කටයුතු කළා තරහින් ඉන්නේ. නිකන් ඒ ලෙඩේ දරුව දුන්නා වගේ. ඉතින් ඒ ලෙඩ දුක් කියන එක ගත්තත් නිරෝකම කියන එක ගත්තත් පින්නතුණි ඒවා හැමතිස්සෙම මේවා දන්නේව නේද අපි? මේවා අපි දන්නේවා. මතක් වෙන්නේ නැහැ. කාගෙන් හරි පරුස වචනයක් ඇහෙන වෙලාවට මතක් වෙන්නේ මේ මගේම වරදකට එන විපාකයක් කියලා. පුටෝ කාවත් අරයට අර තව වචනයක් කියන්න යන එක නතර වෙන එතකොට. යමෙක් අසාධාරණ වැඩක් කරනකොටම අපිට දැනෙන්න ඕන මම්ම කරගත්ත වරදක විපාකයක් මෙයා හරහා එන්නේ. අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ දන්න දේ මතක් වෙන්නේ නැහැ. ඉවසීමෙන් සැනසීම ලැබෙනවා කියලා පුංචි කාලේ ඉඳලා දන්නවා. තරහ ගිය වෙලාවට මතක් වෙන්නේ නැහැ නේ. තරහ ගිය වෙලාවට කාටවත් මුකුත්ම කියන්න යන්න හොඳ නැහැ කියලා අපි දන්නවා. මොකද තරහ ගිය වෙලාවට හොඳ වචන පිට වෙන්න බෑනේ. ඒ නිසා අපි දන්නවා තරහ ගිය වෙලාවට කේන්ති ගිය වෙලාවට මුකුත් ප්‍රශ්න විසඳන්න යන්න හොඳ නැහැ කියලා. හැබැයි තරහ ගිය වෙලාවට ඕක මතක් වෙන්නේ නැහැ. මේ තරහ පොඩ්ඩක් නිවුනම මේ කතා කරන්න ඕනේ කියලා මතක් වෙන්නේ නැහැ. අපිට දන්න දේ මතක් වෙන්නේ නැහැ. ගොඩාක් දන්නෝ. දන්න දේ අවශ්‍යතරදී මතක් වෙන්නේ නැත්තම් යුද්ධෙට නැති කඩුව කොස් කොටන්නද කියලා අහනනේ. යුද්ධෙට පාවිච්චි කරන්න නැත්තම් අවශ්‍ය වෙලාවේදී ඒ කඩුවෙන් ඉතින් වැඩක් නැහැ. කොස් කොටන්නද කියලා අහන්නේ. ඉතින් අන්න ඒ වගේ පින්නතුණි අපේ ජීවිතය අපේ ජීවිතයේ අපි අත්දකින බොහෝ දේවල් වලට ප්‍රධානම බලපෑමක් එල්ල කරනවා පෙර කළ කුසල අකුසල කර්ම. එතකොට මේ කාරණාව හරියටම තේරුම් ගත්තොත් කෙනෙකුට අනාගතය සාර්ථක කරගන්න පුළුවන්. ඒක තමයි පින්නතුණි තමන්ගේ ජීවිතේ පින වැඩෙන දේවල් බහුල කරන්න ඕනේ. තියෙන දුක් කරදර අඩු වෙලා යන්න. අපි තුම නින්දා ලබන්න වෙලා තියෙනවා නම්, අපහස ලබන්න වෙලා තියෙනවා නම්, කෙනෙහිලිකම් වලට මූණ දෙන්න වෙලා තියෙනවා නම්, ලෙඩ දුක් තියෙනවා නම්, මොනව කළත් හරියන්නේ නැත්නම්, අත ගන්න වැඩේ හරියන්නේ නැත්නම්, ව්‍යාපාර කඩම් වැටෙනවා නම්, මේ මොනව හරි දැනෙනවා නම් පින්නතුණි මේ වෙනකොට තියෙන දුක් කරදර ගොඩක්. ඕක අඩු කර ගන්න පින්නතුණි පින බලවත් කර ගැනීමමයි කරන්න ඕනේ. තියෙන දුක් කරදර අඩු වෙන්නත්, මතුවට දුක් ඇති නොවෙන්නත් පින බලවත් කර ගන්න ඕන. බය වෙන්න එපා. නිවන ඉලක්ක කරගෙන පින් කරන්න. දැන් නිවන ඉලක්ක කරගෙන පින්කම් කළාට පින්නතුණි අපට සුගතියට යන්නට තියෙන අවස්ථා, يعني නිවන ඉලක්ක කරගෙන පින්කම් කළා කියලා පින්නතුණි නිවනට විතරක් නෙවෙයි පින හේතු වෙන්නේ. දැන් යම් කිසි කෙනෙක් අපි තුම පින්කම් කරනවා නිවන් දකින්නම නිවන් දකින්නම නිවන් දකින්නම. එයාට මේ ජීවිතේ නිවන් දකින්න බැරි වුණොත් මොකද? ඒ රැස් කරගත්ත පින් වලින් සුගතියට යනවා එයා. ඒක හොඳට අපි තේරුම් ගන්න ඕනේ. දැන් සමහර අය හිතනවා දැන් හැම දෙයක්ම නිවනටම කැප කරලා අන්තිමට මට සුගතියට යන්න බැරි වෙයිද දන්නේ කියලා. එහෙම නැහැ. නිර්වාණය ඉලක්ක කරගෙන පින්නතුණේ සියලුම දේවල් කැපවීම පුණ්‍ය කර්ම කරන අයට මේ ජීවිතේ නිවන් දකින්න බැරි වුණොත් ඒ රැස් කරගත්ත පින් වලින් සුගතිය ලැබෙනවා කියන එක ධර්මතාවයක්. ඉතින් මෙන්න මේ විදියට තියෙන දුක් කරදර අඩු වෙන්නත්, අනාගත ජීවිත ගමන තුල ඇති වෙන්නට පුළුවන් දුක් කරදර මඟහැරෙන්නත් හරි වටිනෝ පින්නතුණේ පින සම්පාදනය කරගන්න අයට ඉස්සරහට තියෙන දුක් කරදර මඟහැරෙනවා කියන එක. පින්නතුණේ එක දුවෙක් මේ පාසල් යන වයස දුවෙක්. මෙයා සීල සමාදන් වෙනවා. ඒ කියන්නේ තුනුරුවන් ගැන සද්ධාව තියෙන පොයේ සීල සමාදන් වෙන දරුවෙක්. ඉතින් මේ දුවගේ මේ පාසලේ පොහොය දවසේ විනෝද ගමනක් සංවිධානය කරනවා. ඉතින් මේ දරුව කල්පනා කරගෙන ඉන්නවා මේ විනෝද ගමන යනවද සිල් ගන්න යනවද, විනෝද ගමන යනවද සිල් ගන්න යනවද. අන්තිමට මේ දරුවට විනෝද ගමන යනවට වඩා සිල් ගන්න හැඟීම වැඩි. අපිට එහෙමනේ,
ඕනම දෙකක් දෙහකින් එකත් තෝරගන්න වනොත් වැඩි හැඟීම තියෙනක තෝරගන්නවා. දැන් තමන් කැමති ගොඩාක් කැමති කෑම දෙකක් තියෙනවා. දෙකෙන් එකත් තෝරගන්න කියනවා. එතකොට අපි මොකද අපි කේකුයි දොදොළුයි කියලා. කේක්වලටත් කැමති. දොදොල්වටත් කැමති. එකක් තවයි කන්න පුළුවන්. එතකොට කරන්නේ මේ දෙක දිහා බලබල ඉඳලා වැඩිපුරම හැඟීමක් තියෙන ආසාවක් තියෙන දොදොල්වට නම් දොදොල් කනවා. අරක මේ අනුභව කරන්නේ නැහැ. ඒ වගේ අපේ තියෙන ජීවිතයේ හොඳ දෙකක් තුලින් එකක් තෝරගන්නොත් වැඩි හැඟීම තියෙන එක තමයි අපි තෝරගන්නේ. ඉතින් මේ දරුවටත් විනෝද ගමනද පොයට සිල් සමාදන් වෙන එකද? ඉතින් මේ දරුවට විනෝද ගමනට වඩා තුනුරුවන් ගැන හැඟීම වැඩි. විනෝද ගමනත් හොඳයි යාළුවොත් එක්ක යන්න පුළුවන්. නමුත් ඊට වඩා සීලය පොයට අර සිල්වතු පිරිසක් එක්ක සාමින්නහන්සේලාගේ දර්ශනත් එක්ක සිල් රකින්න එක මේ දරුවට දුවට සතුටක්. ඉතින් අන්තිමට මේ දරුව තෝරගන්නව සිල් ගන්න එක. විනෝද ගමන යන්නේ නැහැ. පිටුදෙන විනෝද ගමන ගිහිල්ලා එද්දී ඒ වාහනේ අර දරුවන්ගේ පෙල්ලෙනවා. බලන්න එතකොට මේ දරුවට මහා අනතුරක් මගහැරුණද නැද්ද? මේ දරුවා සිල් ගන්න බෑ කියලා අර වාහනේ ගියා නම් අනිවාර්යෙන් අර කරදරේට වැටෙනවද නැද්ද? අන්න ඒවට තමයි කියන්නේ පින්නතුනි ධර්මයේ තුල ඉන්න අය ධර්මයේ තුලින්ම රකින්නවා කියන්නේ ඕකට. يعني ධර්මයේ තුල ඉන්න අය තමන්ම රකින්න ධර්මයෙන් රැකෙනවා. එයාට දරුවාට සීලය රකින්න ඕන කියලා අදහස ආවා. ඒ නිසා විනෝද ගමන අතහැරිය ප්‍රතික්ෂේප කරා. අන්තිමට මේ දරුවාට සමහරට මාරාන්තික දුකක් වුණත් වෙන්න තිබ්බ ව්‍යසනයක් මතුවට එන්න තිබ්බ දුක මග හැරුණා. අන්න ඒ වගේ පින්නතුනි තියෙන දුක් අඩු කරගන්නත් මතුවට ඇති වෙන්න පුළුවන් දුක් මග හරින්න අපි මෙහෙම හිතුව මේ හොඳට තේරුම් ගන්න ඕන. අපි ඉගෙන ගන්න වයසේ දුවෙක් හරි පුතෙක් හරි කර්මානුරූපීව මේ දරුවට අනාගතේ ලැබෙන්නේ බොහෝම නරක ස්ත්‍රියක් හරි පුරුෂයෙක් හරි. එහෙමනේ පින්නතුනි දැන් ඔය කර්මානු කර්මය කියන එක ඉන්නේ ඇත්තටම ස්වාමියා භාර්යාව තීරණය කරන්නේ. කර්මයේ ලොකු බලපෑමක් තියෙනවා ස්වාමියා භාර්යාව මේ තෝරගන්නත්. ඉතින් අපි හිතමු දැන් ඉගෙන ගන්න වයසේ දුවෙක් පුතෙක් ඉන්නවා. මේ දුවට හරි පුතාට හරි අපි හිතමු බොහෝම විසම භාර්යාවක් හරි ස්වාමියෙක් හරි ලැබෙන්නේ තමයි කර්මානුරූපීව තියෙන අවුරුදු 25 දී විතර. හරිද? දැන් හමු වෙන්න දැන් පරිසරයේ තියෙන්නේ. අපි තු මේ දෙමව්පියන්ගේ බලපෑමේ මේ දරුවා පුංචි කාලේ ඉඳලා බණ අහන්න පුරුදු වෙලා බුද්ධ වන්දනාට පුරුදු වෙලා සීල් සමාදන් වෙන පුරුදු වෙලා මේ දරුවෝ ගොඩාරියක් මේ ගුණධර්ම කුසල කර්ම පුණ්‍ය කර්ම වැඩෙන පාරක යනවා. අන්න එහෙම වැඩෙන පාරක යනකොට පින බලවත් වෙන ඕනේ. අන්නේ පින බලවත් වෙනකොට පින්න තුනේ අර දරුවට අර විනෝද ගමන මගහැරුණා වගේ අර හම්බ අතීත අකුසල කර්මයකට යම්කිසි නරක භාර්යාවක් හරි නරක ස්වාමියෙක් හරි හමු වෙන්නට තියෙනවනම් මෙයා පින්නතුනේ ඒ අතීත අකුසල කර්මයට වඩා ප්‍රබල කුසල කර්ම පුණ්‍ය ධර්ම රාශියක් කර ඉගෙන ගන්න කාලෙ ඉඳලා කර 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 ගියොත් අරය මග හැරෙනවා. එහෙම කර්ම ඒක කියන්නේ කර්ම නියාමය කියලා. ඒ කර්ම ස්වභාවයක් මේ ලෝකේ තියෙනවා. සමහර අකුසල කර්මවලට අනුරූපීව හමු වෙන්න ඉන්නය මග හරවනවා තමන් ගොඩාක් පින්නන්ත වෙනකොට. ඉතින් අපේ දරුවන්ගේ අනාගතේ සැපවත් කරන්න කැමති නම් මොකද කරන්න ඕන? නේද? කොල්ලට බොහෝම නරක ස්ත්‍රියක් හමු වෙන්න තියෙනවා නන්නේ. මොකද කරන්න ඕන? බොහෝ පිනවලවත් කරන්න ඕන. දුවට නරක පුරුෂයෙක් අනාගතේ කර්මානුරූපීව ලැබෙන්න ඉන්නව නම්. නේ? කර්මය කියන්නේ වෙනස් කරන්න බැරි කන්නේ මේ පින්නතනේ. කර්මය වෙනස් කරන්න පුළුවන් ඒ කර්මය වෙනස් කිරීමට අදාළ දේවල් කරන්න ඕනේ. දැන් රහතන් වහන්සේ නමක් කියන්නේ කර්මය ෂය කළම දානවා නැති කළම දානවා කුසලයේ වඩලා සතර ගමන නතර කරගන්නේ කර්මක්ෂය ඥානේ කර්මය ෂය කරන ඥානයක් කුසලයෙන් උපදවා ගන්නවා. ඒ නිසා පිළිද කර්මය වෙනස් කරන්න බෑ කියලා හිතන්න එපා. මේ සමහර අය කියන්නේ මේක මගේ කර්මය කියලා නෑවක වෙනස් කරගන්න පුළුවන්. Tamanට එහෙම දැනෙනවා නම් මගේ කර්මයට මෙහෙම භාර්යාවක් හරි ස්වාමියෙක් හරි ලැබිලා තියෙනවා තමන් බිල පින බලවත් කරගන්නකෝ. තමන් ගොඩාක් පින බලවත් කරගෙන කරගෙන ඉස්සරහට ඇද්දී අර සරයි කියලා හිතන භාර්යාව හොඳ වෙනවා. හරිද? සරයි කියලා හිතන මහත්තය හොඳ වෙනවා. ඒකට හේතු වෙන්නේ පින්නතනේ තමන්ගේ අර කුසල ශක්තියත් එක්ක අර දැන් තියෙන දැන් මෛත්‍රිය කියන කුසලය ප්‍රබල විදිහට වඩද්දී. මනුස්සානම් පියෝ හොත කියන්නේ
මෛත්‍රී කියන කුසලය පින හොඳට වැඩෙනකොට මෛත්‍රී සහගතවම ජීවිතය ගත කරද්දී මනුස්සානම් පියෝහෝති කියන්නේ තමන් අවටින්න අයට තමන් ප්‍රිය වෙනවා. අර සැරට හිටපු භාරයාට තමන් ප්‍රිය වෙනෝ පින්නතුනි. සැරට හිටපු සාමියාට තමන් ප්‍රිය භාවය තමන් ගැන ප්‍රිය භාවයක් ඇති වෙනවා. ඒකයි මනුස්සානම් පියෝහෝති කියන්නේ. අමනුස්සානම් පියෝහෝති අමනුස්සයන්ටත් වෙනදා තමන් අප්‍රිය වුණ අමනුස්සයන්ටත් මෛත්‍රිය කියන පින වර්ධනය කරගෙන යද්දී කුසලයේ වර්ධනය කරගත්තී අමනුස්සයන්ට පවා තමන් ප්‍රිය කෙනෙක් බවට පත් වෙනවා. ඉතින් අන්න ඒ වගේ පින තුනේ කර්මය කියන එක වෙනස් කරන්න පුළුවන් අපට. ඉතින් අන්න එතකොට අපි බලන්න ඕන මෙන්න මේ විදියට තියෙන දුක් කරදර අඩු වෙන්නටත් මතුවට ගොඩ නැගෙන්නට පුළුවන් සමහර නරක කාල පරිච්ඡේද මඟ හරින්නටත් අපි කොහොමද එහෙනම් පින සම්පාදනය කරගන්නේ? අපි කොහොමද කුසලයේ සම්පාදනය කරගන්නේ? බලන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා, චත්තාරෝ මේ භික්කවේ පුඤ්ඤාභිසන්දා කුසලාභිසන්දා සුකස්සාහාරා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ලෝකෙ තියෙනවා පුණ්‍ය නදී හතරක්. ඒවට කියන්නේ පුණ්‍ය නදී කියලා. කියන්නේ පින් පුණ්‍ය ගංගා හතරක් තියෙනවා. දැන් මහවැලි කැලණි කළුවැලවේ ගංගා කොහරද ගලන්නේ? මහා සාගරයට මූදට යන්නේ. දැන් මේ බුදුරජාණන් වහන්සේ මේ සිහිපත් කරන පුණ්‍ය ගංගා ටික කොහරද ගලන්නේ? තමන්ගේ පැත්තට. තමන්ගේ පැත්තට ගලන්නේ මේ හතර. චත්තාරෝ මේ භික්කවේ පුඤ්ඤාභිසන්දා කුසලාභිසන්දා සුකස්සාහාර. ඒ කියන්නේ සැප එළවමින් සැප ඇති කරවමින් තමන්ගේ පැත්තට පින්නතුණින් ගලන පුණ්‍ය නදී හතරක් තියෙනවා. ඒක නිකන් හිටන ගලන්නේ නැහැ. ඒවා තමන් උත්සාහ කළ උත්සාහ කළ උත්සාහ කළේ ගංගා ටික තමන්ගේ පැත්තට ගලාගෙන එන විදිහට වාතාවරණය පරිසරය හදා ගන්න ඕන. පළවෙනි එක තමයි පින්නතුණි, කෙනෙක් අපිට මේ කර්මය ගැන කියලා දුන්න, කුසලයේ අකුසලයේ ගැන කියලා දුන්න, සෝවාන් සකෘදාගාමි අනාගාමි අරිහත් ආදී මාර්ග හිත් ගැන කියලා දුන්න, පංච උපාදානස්කන්ධ දුක්ඛයෙන් අත් මිදෙන්නට අපට මාවත පෙන්නපු කවුද? සර්වඥයන් වහන්සේ, සම්මා සම්බුදුරජාණන් වහන්සේ. අන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ නිරන්තරයෙන් මෙනෙහි කරනවනම් අන්න යාගේ පැත්තටත් පුණ්‍ය ගංගාවක් ගලන්න පටන් ගන්නවා. පින බලවත් කරගන්න ඕන නම් මෙහෙම කරන්න වෙනවා අපිට. අපි ඉස්සෙල්ලා මේ කාරණා හතර බලමු. දෙවෙනි එක සිහිපත් කරනවා, දැන් ඔබ අපි හැම දෙනාම දැන් අපි පැවිදි වුණෙත් බණ අහලා. ඒ කියන්නේ පිනතුණි බණ ඇහුවම, කියන්නේ බුදුරජාණන් වහන්සේගේ දේශනා කළ ධර්මයට පුළුවන් ගිහි ලෝකේ අලුයමුළු කෙළපිඩක් වගේ අතහරවන්න. ඒ කියන්නේ අර ගිහි ජීවිතයක් ගත කරද්දී අර රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ආදී ආදියම නිතින් ජීවිතේ වෙන්නේ. මොහොතකටවත් ඒ ඔය සමහර රූප ශබ්ද ආදී ඈත් වෙන්නට කැමති නැහැ. ඒතකොට පිච්චෙනවා වගේ. ඉල්ලීම් පවා කරනෝනේ. දැන් සමහර අම්මලා තාත්තලා දරුවන්ට කියන පුත්‍ය අපි දාලා යන්න එපා. දුක නැද්ද? එනේ මේ ලෝකයේ මේ පංචකාමයන් ඈත් වෙනකොට සමහර අයට දරන්න බැ, ඉල්ලීම් කරනවා. ඈත් වෙන්න එපා, දාලා යන්න එපා. සමහර තරුණ දූල පුතාලා එහෙම වැඳ වැටෙනවා ආදරය කරන අයට. මම මැරිලියයි දාලා යන්න එපා කියනවා. මං කෝච්චියට පයින් දාලා ගියොත් කියලා. හිතන කොච්චර වේදනාවක්ද ඒකනේ පංචකාමයන් අහිමි වෙනකොට. ඒතකොට මෙච්චර පින්නතුණි බොහෝම මේ දැඩි හැඟීම් වලින් ඇසුරු කරන මේ ගිහි ලෝකය අලුයමලු කෙළපිඩක් වගේ අතහැරිලා යන්නට අවශ්‍ය මානසික විපර්යාසයක් ධර්මයට කරන්න පුළුවන් කියන්නේ. නේ හිතන්නකෝ ධර්මයේ තියෙන ගුණය නේද? දැන් සමහර අය පැවිදුනාට පස්සේ ඒ ගම්වල අය තාම කතා කරනවා. ඇත්තටම ඇයිද දන්නේ පැවිදුනේ කියලා. හිතාගන්න බෑ. ඒක හිතාගන්න බැරි දෙයක් යාට හිටපු විදියට. මෙච්චර දේවල් දාලා ගිහිල්ලා. අදටත් එයාලට හිතාගන්න බෑ ඒ කොහොමද ඒ දුව කොහොමද ඒ පුතා මේ ගිහි ජීවිතය අතහැරලා පැවිදි වුණේ. ඒක තමයි පින්නේ ධර්මයේ ගුණය. දැන් මේ බණහන් අපේ මේ ලෝකේ පින්නත් අය අතරත් තියෙන සමහර විවාහ ජීවිත ගත කරන දැන් හැම දෙයක්ම අතහරින්න පුළුවන් මානසික ශක්තිය හැදිලිවරයි ධර්මයෙන්. ධර්මය තුලින් දැන්
දරුවපවාදාල ගිහිල්ලා ගෙවල් දොරවල් පවාදාල ගිහිල්ලා යාන වාහන පවාදාල ගිහිල්ලා පැවිදි ජීවිතයක් ගත කරන්න දැන් මනස හැදිලා තියෙන්නේ. යන්න බැරි ප්‍රශ්නයක් තියෙන්නේ. යන්න දෙන්නේ නේද? අර කලින් අර බැඳිලා හිටපු කට්ටිය ඒක තමයි බැඳීමක භයානකකම. නෑ සුදු ගුණයි කළු ගුණයි ඉන්නවා. හරිද? සුදු ගුණයි කළු ගුණයි බඳිනවා ලණුවකින්. ඔය ඔය කුඹුරු වැඩ කරගන්න ඉස්සර අපි යන ආන්දනවා කියලානේ. එතකොට සුදු ගුණාගේ බෙල්ලේ එක පැත්තක්, කළු ගුණාගේ පැත්තේ අනිත් පැත්ත. දැන් සුදු ගුණාට කොහේ හරි යන්න උනොත් කළු ගුණා යන්න දෙනවද? යන්න දෙන්නේ නැහැ. කළු ගුණාට කොහේ හරි යන්න උනොත් සුදු ගුණා යන්න දෙනවද? ඒත් යන්න දෙන්නේ නැහැ. අන්න ඒ වගේ තමයි බැඳීම් පින්නතුනේ. බැඳුනා වගේ නෙවෙයි, කොතනකදී හරි හිතුනොත් මේ ඔක්කොම දමලා ගහලා මම යනවා පැවිදි වෙන්න කියලා යන්න දෙන්නේ නැහැ. කොහේ යන්නද කියලා ඇදලා ගන්නවා. සුදු ගුණයි කළු ගුණයි වගේ. හරිද? ඉතින් අන්න එහෙමයත් මේ ලෝකෙ ඉන්න පින්නතුනේ. ඒ ධර්මය කොච්චර ගුණයක්ද කියනවා, විවාහ ජීවිතය තුල පවා දරුවන් පවා දාලෙන්න පුළුවන් මානසිකතේ දැන් හැදිරි ඉවරයි. ධර්මයේ ගුණය. ඉතින් අන්න ඒ වගේ යම් කිසි කෙනෙක් මේ ගිහි ජීවිතයක් විතර නෙවෙයි සංසාර ජීවිතේම අතහැරලා දාන්න තරම් මේ සැපයි සැපයි කියලා පෝෂණය කර කර යන පංච උපාදානස්කන්ධ ධර්ම පවා අතහැරලා යන්න අතහැරලා දාන්නට තරම් හේතු වෙන අතහැරීමක් පින්නතුනි ඇති කරගන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන ධර්මයේ තුලින්. අන්නේ ධර්මයේ ගුණ ගැන මෙනෙහි කරද්දී මේ ධර්මය මේ ලෝක සත්වයෝ කොච්චර නිවැරදි කරවනවද, කොච්චර දුක් වලින් මේ ධර්මය ලෝක සත්වයෝ මුදව ගන්නවද කියලා අන්නේම ධර්මයේ දෙන ස්වාක්ඛාත සම්දිට්ඨික ආදී ගුණ තේරෙන විදිහට කල්පනා කරොත් අන්න ඒ කල්පනා කරන වාරයක් වාරයක් පාසා මොකදනේ තමන්ගේ පැත්තට මහා පිනත් ගලනවා. දැන් බණ ඇහෙද්දිත් ඒක වෙනවා. දැන් අපේ පින්නතුන් බණ ඇහෙද්දි ධර්මය ගැන පැහැදීමක් ඇති වෙනවද නැද්ද? ඇති වෙනවනේ. වෙලාවකට හිත ඒ කියන්නේ දැන් මේ බණ ඇහෙද්දි සමහරට හිතෙන්න පුළුවන් මටත් මේ ඔක්කොම දාලා ඉන්න තිබ්බනම් හාමුදුරේ ඔබ හන්සලගේ පැත්තට කියලා හිතෙන්න පුළුවන්. ඒ කියන්නේ බලන්න මේ මොහොතේ මත්තරීමේ ශක්තියක් හිතේ ඇති වුණා. නේ බණ අහන වෙලාවටත් පුණ්‍ය නදිය ගලනවා තමන්ගේ පැත්තට. ඊළඟ ආර්ය මහා සංඝරත්නයේ ගුණ සාරිපුත්ත මහා මොග්ගල්ලාණදී මහා රහතන් වහන්සේලාගේ ආරයන් වහන්සේලාගේ උතුම් සුපටිපන්නාදී ගුණ මනසිකාර කරද්දී තමන්ගේ පැත්තට පින ගලනවා. හතරවෙනි එක තමයි පින්නතුනි පංචශීලය. පංචශීලය කියන්නේ හරියට කුඩා අතුගංගා පහකින් යුක්ත ගඟක් වගේ. يعني අතුගංගා පහක් ඇවිල්ලා එක ගඟක් වෙනවා වගේ පංචශීලයේ තුල පස් පැත්තකින් පින ගලනවා. එතකොට බලන්න තමන්ගේ තියෙන දුක් කරදර අඩු කරගන්නත්, මතුවට වෙන්න තියෙන දුක් කරදර මඟ අරගන්නත්, සුගතියට යන්නත්, නිවන් දකින්නත් බුදුරජාණන් වහන්සේ දේශනා කරන උපකාර වන පුණ්‍ය නදී හතරයි. සම්මා සම්බුදු ගුණ මෙනෙහි කිරීම, ධර්මයේ ගුණ මෙනෙහි කිරීම, සංඝ ගුණ මෙනෙහි කිරීම, පංචශීලයේ තුල පිහිටලා කටයුතු කිරීම. දැන් අපි බලමු මේ කරන්නේ කොහොමද කියලා. හරිද? පින්නතුනි අපේ හිතේ තියෙනවා කුසල හැඟීම් සහ අකුසල හැඟීම් කියලා දෙකක්. කුසල හැඟීම් කියන්නේ හොඳ හැඟීම් නේ, මෛත්‍රිය, කරුණාව, ශ්‍රද්ධාව, සිහිය, නුවණ, වීරිය, මුදිතාව, උපේක්ෂාව ඔක්කොම කුසල හැඟීම්. දැනුත් පින්නතුන්ගේ හිතවල ඒවා ඇති වෙනවා. ශ්‍රද්ධාව ඇති වෙනවා, සිහිය ඇති වෙනවා, නුවණ ඇති වෙනවා, වීරිය ඇති වෙනවා, නෙක්ඛම්මේ ඇති වෙනවා. දැනුත් ඔය පැත්තේ කුසල හිත උපදිනවා. එහෙම කුසල හිත කියලා වෙනම කොටසක් තියෙනවා. හොඳ හිත. හොඳ සිතුවිලි. අනිත් පැත්තෙන් තියෙනවා පින්නතුනි නරක සිතුවිලි. තරහ, දුක, ඊළඟට ඇලීම්, රාගය, ඊර්ෂ්‍යාව, මාන්නය, ඒ වගේ තවත් නරක පැත්තකුත් තියෙනවා. පින්නතුන් හිතන්න අපි ඔය නරක හැඟීමක් ගමු තරහ කියන එක. ඔය නරක හැඟීම් වල තරහ කියන අකුසල හැඟීම්නේ. ඔය ඕනම අකුසල හැඟීමක් තියෙන පින්නතුනේ එක මට්ටමකට වැඩි වුණොත් ඕනම අකුසල හැඟීමක් අපි මේක තේරුම් ගත්තොත් අපට අර කුසල හැඟීම් ගැන තේරුම් ගන්න පුළුවන්. ඒකයි අපි මේක මේ කියන්නේ. පින ගලන කාරණාව කරගන්න උදව් වෙනවා අපේ මේ වටහා ගැනීම. ඕනම කුසල හැඟීමක තියෙන පින්නතුනේ මේ උපරිම මට්ටමක්. ඒ උපරිම මට්ටමේදී වරද වෙනව කියන එක ධර්මතාවයක්. අපි තුන් තරහ කියන එක දැන් අපේ පින්නතුන් සමාජය තුළ කටයුතු කරද්දී
තමන් ළඟ ඉන්න කෙනෙත් තමන්ට අපි හිතමු තමන් ඇසුරු කරන කෙනෙත් තමන්ට අනුපදයක් කිව්වා. හරිද? තමන්ට ඔන්න පරුස වචනකින් බැන්න කියලා හිතමු. එහෙම කාගෙන් හරි බැනුමක් අහලා තනි වෙච්ච වෙලාවට මොකද වෙන්නේ? හරිද? ඒ බැනපුව මතක් වෙනවද නැද්ද? බැනපුව මතක් වෙනවා. ඒ බැනපුව මතක් වෙද්දී ගිය සතියේ බැනපුවත් මතක් වෙනවද නැද්ද? ගිය සතියේ බැනපුවත් මතක් වෙනවා. ගිය සතියේ බැනපුව මතක් වෙලා ඉවර වෙනකොට ඊට ගුඩින් සතියේ බැනපුවත් මතක් වෙනවද නැද්ද? මනසේ හැටි එහෙමයි. මනස නිකන් ඉදල වගේ වෙලාවට. ඇයි ඉදල වගේ කියන්නේ? ඉදල මිදුල පුරාම තියෙන කොළ මොකද කරන්නේ? එකතු කරනවා. ඉදලේ ලක්ෂණයකනේ කුණු එකතු කළ එකතු කළ ගොඩක් ගන්නවා. අන්නේ වගේ මනසත් වෙලාවට ඉදල වගේ පින්නතුනේ. අර බැනුන් අහන්ඩු නානම් කාගෙන් හරි තනි වෙච්ච වෙලාවට බැනපු ටික මතක් වෙනවා. එනේ ඉදල පොඩ පොඩ එකතු කරන අර කුණු. හරිද? සමහර අය ඉදල් දිගේ අවුරුදු 30ක් විතර ඇතට. හරිද? අවුරුදු 30කට කලින් ඒවත් ඇද්දලා ගන්නවා. හරිද? අන්න එහෙම අරයා උදේ බැනපුවා, ගිය සතියේ බැනපුවා, ගිය මාසේ බැනපුවා, ගිය අවුරුද්දේ බැනපුවා. බණ මතක නැහැ, මේව මතකයි පින්නතුනේ. හරිද? අවුරුදු 2කට කලින් බැනපු මෙන්න මේව ඉදලෙන් අර කුණු අදින වගේ අදින්න අදින්න තරහ මොකද වෙන්නේ? වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වෙනවා. දැන් තරහ වැඩි වෙලා වැඩි වෙලා වැඩි වෙලා දැන් මෙනෙහි කරනවානේ. ගෙදරින්දිත් ඕව මෙනෙහි කරනවා, අතු ගාද්දිත් මෙනෙහි කරනවා, වැඩට යද්දිත් මෙනෙහි කරනවා. හරිද? මෙනෙහි කරන්න අර යගේ අර වැරදි මනස ඉදල වගේ අර වැද ඇද මෙනෙහි කරන්න තමන්ට දැනෙනවා තරහ එන්නේ මොකද වෙන්නේ? වැඩි වෙනවා. හරිද? වැඩි වෙලා වැඩි වෙලා වැඩි වෙලා වැඩි වෙලා එක තැනක් එනෝ පින්නතුනේ. එනේ තරහේ උච්චතම අවස්ථාව. නිකන් බැලුමක් පුපුරලා යනවා වගේ. හරිද? දැන් ටයර් එකකට ඕනට වඩා මේ හුලං ගෙහුවොත් මොකද වෙන්නේ? පුපුරලා යනවා. පීඩනේ දරා ගන්න බැරුව. අන්න ඒක ස්වාභාවික දෙයක්නේ. පීඩනේ වැඩි වුණොත් රෝදේ ටයර් එක පුපුරලා යනවා. අන්න ඒ වගේ තමයි අර කෙනෙක්ගේ වැරදි මෙනෙහි කළ පින්නතුණී පීඩනේ දරා ගන්න බැරි මට්ටමකට ආවොත් පුපුරලා යනවා. පරුස වචනයක් වෙන්න පුළුවන්. අතින් පයින් ගැහිමක් වෙන්න පුළුවන්. ආයුධ විසිකිරීමක් වෙන්න පුළුවන්. භාණ්ඩයක් පොඩි කිරීමක් වෙන්න පුළුවන්. يعني ඒ උපරිම මට්ටමට ආවට පස්සේ පින්නතුණී ධර්මතාවයක්. ඒක වචන වලින් පයින්නවා. ක්‍රියාවලින් පයින්නවා. ඊර්ෂාවත් එහෙමයි. දැන් කෙනෙක් ගැන කෙනෙක්ගේ දියුණුවක් ගැන ඇහෙද්දි දකිද්දි ඊර්ෂාව උපදිනවා. මෙයා මේ ඊර්ෂාව වැඩි වෙන විදියටම මෙනෙහි කර කර වාසය කරොත් මෙයා දන්නේම නැහැ අරයට ඊර්ෂියාකාරී වචන කියනවා. දැන් අපි හිතමු දැන් රාජකාරී කරන තැන තමන්ට ඊර්ෂ්‍යා කරන කෙනෙක් ඉන්නවා කියලා. ඉතින් ඒ තමන්ට ඊර්ෂ්‍යා කරන කෙනා මේ දැන් තමන්ට ඊර්ෂ්‍යා කර කර ඉන්නවා. ඒකට කල්පනා ඊර්ෂ්‍යාකාරීව මානසිකාර කර කර ජීවත් වෙනවා. එයාට ඊර්ෂ්‍යා දරාගන්න බැරි තැනදී මොකද කරන්නේ? තමන් ලස්සනට ඇඳගෙන ගියත් මොකද වෙන්නේ? මොකද්ද ගැලපෙන්නේ? කලිසමට ඔය කමිස ගැලපෙන්නේ නැහැ. නේ? නැත්තම් ඔය පාටට ඔය බෑග් එක හරියන්නේ නැහැ. එනේ ඉරිසියාව උඩරිම මට්ටමකට එද්දී ඉරිසියාකාරී වචන පිටවීම ධර්මතාවය. අන්න ඒ වගේ පිළිතුරු මේ ලෝකෙ තියෙන ඕනම අකුසලයක්. ඒක රාගයක්, දේශයක්, ඉරිසියාවක්, වෛර මොනෝ හරි මානයක් හරි. ඕනම අකුසලයක් වැඩි වෙන විදිහට මෙනෙහි කර කර එක මට්ටමකට ගියොත් ඒක පුපුරල යනවා. කියන්නේ වචනේ සහ ක්‍රියාවෙන් ක්‍රියාත්මක වෙනවා කියන එක ධර්මතාවය. ඒක තේරෙනවනේ. දැන් බලන්න කෙනෙක් බුදුරජාණන් වහන්සේ පිළිබඳව බුදුගුණ මෙනෙහි කර කර වාසය කරද්දී සද්ධාව මොකද වෙන්නේ? වැඩි වෙනවා. එහෙනම් සද්ධාවත් වැඩි වෙලා ක්‍රියාත්මක භාවයට යන්න ඕනද නැද්ද? යන්න මෙපයි. අන්නේ ක්‍රියාත්මක භාවයට යන තැනදී තමයි මෙයා මල් වට්ටිය අරන් දුවන්නේ මල් කඩන්න. මෙයා ඒ ක්‍රියාත්මක භාවයට යන තැනදී තමයි මෙයා බුදුරජාණන් වහන්සේට පහන් පූජා කරන්න පහන් ලෑස්ති කරන්නේ. ඒ කියන්නේ අකුසලය කියන එක හොඳට තේරුම්. අකුසලය කියන එක ප්‍රබල වෙද්දි, උච්ච වෙද්දි පුපුරල යන්නේ ධර්මතාවයක්. ඒක ස්වාභාවික දෙයක්. ඒ වගේ කුසල හැඟීමකුත් පින්නතුනේ ප්‍රබල වෙනකොට ඒ කුසල හැඟීමට අදාළව වචන පිට වෙනවා කියන එක, කුසල හැඟීමට අදාළව කාය කර්ම සිදු වෙනවා කියන එක ධර්මතාවයක්. එතකොට දැන් බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ මෙනෙහි කරලා ධර්මයේ ගුණ මෙනෙහි කරලා
සංගරත්නය ගුණ මෙිනිහි කරලා මෙිනිහි කරලා පිනතර සද්ධාව වැඩිවෙන්න වැඩිුවෙන් එක තැනකද මෙයාට බුදුන් නොවැද ඉන්ඩ බෑ. තරහගියමත් එහෙමනි පරුස වචන නොකිය ඉන්න බෑ. නොගහ ඉන්ඩ බෑ. බහණ්ඩයක් පොඩි නොකරින්ට බෑ තරහ උච්චම වෙන තැනදී. එදේ නොකරින්ට බෑ. අන්නේ වගේම හැපිෙන සද්ධාව කියන එක වර්ධනය වෙනකොට උච්ච වෙනකොට බුදුන් නොවැද ඉන්න බෑ. බණ අහන් නැතු ඉන්ඩ බෑ. දැ අපි දන්න එක අම්ම කෙනෙකුට පින්නතනේ ඒ අම්මත් අම්ම කෙනෙක් ඒ අම්මගේ අම්මත් ඉන්නවා. ඒ අර භාවනා වැඩසරහවට සම්බන්ධ වෙන ඒ අම්මා ඒ අම්ම භාවනා වැඩසරහවට සම්බන්ධනවට ඒ අම්මගේ අම්ම කැමති නෑ. ඒ අම්මගේ අම්ම විරුද්ධයි ඒ අම්ම භාවනා වැඩසරහවට සම්බන්ධ වෙනවට. ඉතිං ගෙදරින් එලියට බහිනකොට කියන්නේ මේ ඔහේ ඕව කරලා අපාය තමයි යන්න කියලා දැමි භාවනා වැඩසරහඟට යන්න එන්නේ මේ අම්ම දැන් ලෑස්තුවෙලා. එතුර අම්මගේ වයසක අම්ම කියනවා මේ ඔය ඔහේ කියලන මේ කියන්න ඉති නරක වචනය කියන්නේ ඔය ඉති අපාට යනදය පාර කපාගන්න කියලා. ඒත් මෙයා මෙච්චර නින්දා අපහස ලබලබ හිටියත් මෙයාට භාවනා වැඩසරහවට නෑවිත් ඉන්ඩ බෑ. ඇයි ක්‍රියාත්මක භාවේ සද්ධාවත් තියෙනවා. අකුසලය තරහා රාගසිතක් ඉරිසියාවක් ඕන අකුසලයක් උච්චතම අවස්ථාවකට ගියාට පස්සේ ක්‍රියාත්මක භාවයට යනවාගේ පින්නතුනේ ඒ බුදුගුණ දම්ගුණ සඟගුණ මනසිකාරවලින් ශ්‍රද්ධාව වැඩිවෙල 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 ප්‍රබල වෙන තැනදි පින්නතුනේ කුසල කර්ම නොකර බැරි තත්ත්වයකට පත්වෙනවා. භාවනාවලට යනවා, බණහන්න පෙළඹෙනවා, බුදුගුණ සජ්ජහනා කරනවා, දම්ගුණ සජ්ජහනා කරනවා, පිරිත් සජ්ජහනා කරනවා, පින්කම්වලට යනවා, දළදා වහන්සේ වන්දනා කරන්න යනවා, සර්ණවාලි මහසෑ රජන් වහන්සේ වන්දනා කරන්න යනවා. අපේ පින්නතුන්ගේ පවුල්වලත් එහෙමයි ඇති නිකම් පිස්සු හැදල වගේ කුසල් කරනවා. තේරුම් ගන්න එයාලගේ ක්‍රියාත්මක භාවයට ආපු උතුම් කුසල් ගුණයක් මේ සද්ධා ගුණයක් තියෙනවා. ඒවට අපි එකතු වෙන එකයි කරන්න ඕන. ඒවත් එක අත්තැල් බැඳගන්න එකයි කරන්න ඕනෑ. නේ දෙයාගේ අර ඇදැන් සමහර අයෝක නරක පැත්ත. නේ සමහර අයගේ මේ අර නරක අකුසල හැඟීම් ක්‍රියාත්මක භාවයට යද්දී තවත් සමහරයගේ මොකද වෙලා තියෙන්නේ සද්ධාවගෙන කුසල හැඟීම ක්‍රියාත්මක භාවයට ගිහිල්ලා එයාට බුදු පහන තිබෙ නැත්තනිකම් පිස්සු වගේ. එහෙම එච්චර සද්ධාවක් අන්නේ මට්ටමට සද්ධාව හදාගන්න පින්නතනි. අන්න එතකොට තමයි තමන්ගේ පැත්තට දවස ගානේ පින ගලන්නේ. සද්ධා උපරිම මට්ටමකට ගත්තට පස්සේ එයාගේ හැමතිස්සෙම සද්ධාවන්තකම පදනම් කරගත ක්‍රියාවන් තියෙන්නේ. වචනත් එහෙමයි. අර බුද්ධ කාලින්දල තියෙන අම්ම කෙනෙක් ඒ අම්මයි කකුල ගල කැපුණත් කියලා තියෙන්නේ අනේ බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. හරිද? එනේ මොනවා හරි කරදරයක් වෙන තැන එතුමියට හැමතිස්සෙම බුදු ගුණ කියවෙන අපේ සමහරයට පරුස වචනේ වින්නතුනේ. නේද? සමහරට පරුස වචන මේ මොන කරදරයක්ද ඔය වගේ වෙන්නේ කියවෙන්නේ. මේ එහෙම ලෝකේ කර බුද්ධ කාලින අර මාතාවට මොන කරදරේ වුණත් බුදුගුණ මතක් වෙන්නේ. බුදුරජාණන් වහන්සේ මතක් වෙනව නෙවෙයි වචනින් කියවෙනවා. ඉතින් අන්න ඒ වගේ පින්නතුනි යම් කිසි කෙනෙක් බුදුගුණ දම්ගුණ සංගුණ මනසිකාර කර කර යද්දී එයාගේ පැත්තේ අර පුණ්‍ය නදිය ප්‍රබල විදිහට ගලන්නේ ඒ හැඟීම් ප්‍රබල වෙනකොට මෙයාට බුද්ධ ශාසනය කරන යහපත් දේවල් නොකර ඉන්න බෑ. මෙයා හොරාට දන් දෙන කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. දැන් සමහර රුහත් සමාජවල තියෙනවා දැන් දූල පුතාල දන් දෙනවට අම්මලා තාත්තලා කැමති නැහැ. ඉතින් අම්මා තාත්තලා නොදැනෙන තමයි දූල පුතාල දන් දෙන්නේ. දැන් නොදී ඉන්න බෑ. එච්චර සද්ධාවක් තියෙනවා. ඒ සද්ධාවන්තය දන්නවනේ මේ කුසලයේ වටිනකම. ඒ නිසා අනිත් අය කොච්චර බාධා කළත් එයාලත් තරහ කරගන්න නැතුව කොහොම හරි ඒව කරගන්නවා. ඒ පිළිබඳ සද්ධාව උච්චය ප්‍රබල වැඩිච්ච අය. ඒ නිසා අපි බලන්න ඕන අන්නේ මට්ටමට මගේ සද්ධාව තියෙනවද. කෙනෙකුට දැනුණා නම් සායනාස මගේ ඕ පැත්තනේ අකුසලයේ තියෙන්නේ කියලා. හරි බයන කැපින්නතු කෙනෙකුට හිතන සායනාංශ ක්‍රියාත්මක භාවයේ තියෙන මගේ ඇත්තට මේ ශාසනික ක්‍රියාකාරකම් වලට හේතුන සද්ධාව නෙවෙයි අනිත් පැත්ත කියලා. ඒතන ලොකු බයනක්කමක් තියෙනවා. මොකද ඒ ඒවා පදනම් කරගෙන හැමතිස්සෙම මොකද වෙන්නේ? දුක් විපාක එන්න තියෙන කරදර වැඩි වෙනවා. දැන් කුසල් කරද්දි එන්න තියෙන කරදර මගහැරෙනවා. අර වගේ අර ක්‍රියාත්මක භාවයට අකුසල් යද්දි වෙන්නේ එන්න තියෙන කරදර වලට තව එකතු වෙනවා. තව එකතු වෙනවා. තව එකතු වෙනවා. හතරවෙනි එක තමයි පින්නතුනි සීලය. සීලය තුල පිහිටන්න
තමන්ගේ පැත්තර පිනදි මහා පිනක් ගලනවනේ. ඇතර ප්‍රාණඝාතයෙන් වලකිලින්න පින්නතර අපට කිසියම්ම මුදලක් කියන්නේ නෑනේ. නේ ප්‍රාණඝාත නොකරින්න එක පින්නතුනි අපට කරන්න කිසියම්ම මේ මිලක් වැය වෙන්නේ නෑනේ. සොරකම් නොකර ඉන්න, කාමිත්‍යාචාරය නොහැසිරී ඉන්න, මුසාබස් නොකී ඉන්න, නේ රහමර මත්තන් භාවිතා නොකරන වියදම් වෙන්නේ නැහැ. රහමර මත්තන් භාවිතාවට වියදම් වෙන්නේ. කාමිත්‍යාචාරයේ හැසිරෙනකොට අර ප්‍රතිවිරුද්ධ කෙනා සතුරු කරන්න යන යන්න තෑගි භෝගි දෙන්න ගියොත් තමයි වියදම් වෙන්නේ. නේ ඇතර පන්සිල් කඩද්දි වියදම් වෙනවා. පන්සිල් රකිද්දි තියෙන මුදලුත් ඉතුරු වෙනවා විතරක් නෙමෙයි, මුදලක් වැය වෙන්නේත් නැහැ. එනිසා පින්නතුනි දැන් මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙනවා පංචශීලයේ අඛණ්ඩව රකින්න කියනවා. අඛණ්ඩ සීලයක් කරගන්න කියනවා. අඛණ්ඩ සීලයක් කියන්නේ පංචශීලයේ පින්නතුනි මුලින්වත් අගින්වත් කඩන්නේ නැතුව. කියන්නේ දැන් පංචශීල ගත්තොත් පානාතිපාතා වේරමණී කෙනෙක් කඩන්නේත් නැහැ. අගින් කඩන්නේත් නැහැ. සුරාමේරය මජ්ජපමා දට්ටාන කෙනෙක් කඩන්නේත් නැහැ. ඒ එහෙම මුලිනුයි අගිනුයි කඩන්නේ නැතුව පංචශීල තුල පිළිහෙල ජීවත් වෙනවා නම් කියනවා අඛණ්ඩ සීලයක් කියලා. ඒකට ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන පංචශීල තුන අචිද්‍ර බව. අචිද්‍ර බව කියන්නේ කෙනෙක් මැදින් ශික්ෂා කඩන්නේ නැත්නම්, කාමිත්‍යාචාරය දෙන්නේ නැත්නම් අන්නේ අචිද්‍ර ගුණයෙන් පංචශීල රකින්නවා. ඊළඟට දේශනා කරන අසබල. මේවා පිළිවෙලට දෙක තුනක් කඩන්නේත් නැහැ. ඒ සමහර අය ඉන්න ප්‍රාණඝාත කරනවා, හොරකම් කරනවා, පිළිවෙලට දෙකක් කඩලා. සමහර අය බොරු කියන, රහමිර පානය කරනවා, පිළිවෙලට දෙකක් කඩලා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ එහෙම කළොත් පින ගලන එක අඩුයි මෙයාගේ ජීවිතේ. පවලන්න පටන් ගන්නවා. එතකොට අඛණ්ඩ කියන්නේ මුලින් කඩන්නෙත් නැහැ, අගින් කඩන්නෙත් නැහැ පන්සිල් වල. අචිද්‍ර කියන්නේ මැදින් කඩන්නෙත් නැහැ. අසබල කියන්නේ පිළිවෙලට දෙක තුනක් කඩන්නෙත් නැහැ, දෙකක් හෝ තුනක්. අකල් මාසි ගැන තැනින් දැන කඩන්නෙත් නැහැ. ප්‍රාණඝාත කරනවා සමහර අය, කාමිත්‍යාචාරය දෙනවා, රහමිට පානය කරන තැනින් තැන කඩනවා. එහෙම කඩන්නෙත් නැහැ මෙයා. අන්න ඒ වගේ සඳහන් කරන පින්නතුනි අකණ්ඩ, අචිද්‍ර, අසබල, අකල් මාස, බුජිස්ස වගේ මෙහෙම ගුණ ටිකක් තියෙනවා. විශේෂ මර ටික මතක තියාගන්න. පංචශීලයේ මුලින් අගින් කඩන්නත් එපා පින්නතුනි, මැදින් කඩන්නත් එපා, තැනින් තැන කඩන්න යන්නත් එපා. ශික්ෂාපද පිළිවෙලට දෙකක් තුනක් කඩන්න යන්නත් එපා. කඩන හැම මොහොතකම පින්නතුනි අපේ පැත්තට පාපය ගලාගෙන එනවා, තියෙන දුක් වැඩි වෙනවා. නේ ඒ කියන්නේ පින්නතුනි අපි හැමතිස්සෙම හිතන්න ඕන මම මගේ හෙට දවසේ මානසික සුවතාවය ගැන අද හිතන්න ඕන. දැන් අද මම බොරුවක් කියනකොට හෙට දවසේ මානසික සුවතාවයට හානියක් වෙන්නේ නැද්ද? කොහොමද හානියක් වෙන්නේ? අපේ හිත හරි නරකයි. ඇයි නරකයි කියන්නේ? හෙට මතක් කරල දෙනවා ඔහේ ඊයේ බොරුවක් කිව්වනේ දම්මට කියලා. අද ප්‍රාණඝාතයක් කරා කියලා හිතමු. අපේ හිත හෙට මතක් කරල දෙනවා ඊයේ මැරුවා නේද සර්පෙක්. එතකොට පසුතැවිල්ලක් එනවා. අද අපි හිතමු ඔන්න හොරකමක් කළා කියලා. එතකොට අද හොරකම කරාම හෙට මොකද? හෙට විතරක් නෙවෙයි සැරින් සැරේ මතක් කරන හිත. හිත හරිම නරකයි වෙලාවකට. සැරින් සැරේ මතක් කරනවා එදා ගත්ත නේද කම්පැනියෙන් මෙහෙම. නේද රාජ්‍ය හරි පුද්ගලික අංශය හරි මොන හරි ගත්තනම් තනි වෙච්චලාට හිත මතක් කරලා දෙනවා. මතකද 90 ගණන් වල ගත්තේවා? මතක 2000 ගණන් වල ගත්තේවා? හිතත් එක්ක පින්නතුනේ කටයුතු කරද්දී හරිම පරිස්සමයි හරි නරකයි. ඒ කියන්නේ හිත අපි අර මේ හිත අපිව සතුටින් තියන්නේ සතුටින් ඉන්න පුළුවන් පරිසරය අපි හදාගත්තොත් විතරයි. දැන් අපි තුන්න යම් කිසි කෙනෙක් හිතන අවුරුදු 20න් හරි 40න් හරි 60න් හරි 80න් හරි මම ආදි ඉඳලා පන්සිල් රකින්නවා. එයා හිතන ආදි ඉඳලා මං මේ පස්පව් කරන්නෙම නැහැ, කොහොම හරි පස්පව් වලින් වැළකී ජීවත් වෙනවා. අන්න එතන ඉඳලා එයාට ජීවිතේ ගැන මතක් කරද්දි හිත මොකද කරන්නේ? සතුට දෙනවා. ඔයා දැන් ගිය සතියේ ඉඳලා පන්සිල් කැඩුවේ නැහැ. ඔයා දැන් ගිය මාසෙ ඉඳලා පන්සිල් කැඩුවේ නැහැ. ඔයා දැන් ගිය අවුරුද්දේ ඉඳලා පන්සිල් කැඩුවේ නැහැ. එහෙම අර සීලය රැක්කොත් හිත සතුට දෙනවා. සීල් කැඩුවොත් මොකද කරන්නේ? හිත මතක් කරනවා ප්‍රාණඝාත කරා නේද, හොරකම් කරා නේද, බොරු කිව්වා නේද, දුකයි. එතකොට හෙට දවසේ මානසික සුවතාවයේ සඳහා පිළිදෙන්නේ අද මොකද කරන්න ඕන? සිල්වත් වෙන්න ඕනේ. අද මොකක් හරි වරදක් කරොත් පින්නතුනි මේක ධර්මතාවයක්, චිත්ත නියාමයක්. මේක හිතේ ධර්මතාවයක්. අද මොකක් හරි වරදක් කළොත් පින්නතුනි අනාගතේ මේ හිත මොකද කරන්නේ? ඕක මතක් කරවනවා. මතක් කරවනකොට ඇති වෙන්නේ සැපද දුකක්ද? දුකක්. ඒ නිසා
හෙට දවස සතුටින් ඉන්නනම් අද හරියට ජීවත් වෙන්න. මොකද මේ ලෝකෙම තමන්ගේ උනත් මේ ලෝකෙම තමන්ගේ උනත් පින්නතුනේ හිතේ දුක නම් තියෙන්නේ වැඩක් නැහැ. දැන් සමහර අය කියන්නේ අනිස ආයනාස හැම දෙයක්ම තුන වැඩක් නැහැ හිතේ සතුටක් නැහැ. එහෙම කියන අය ඉන්නවා. පින්නතුනේ එහෙම හිතේ සතුටක් නැති හේතු ඇති ඒවට. එක හේතුවක් තමයි පන්සිල් කැඩීම. හරි භයානකයි තනි වෙච්ච වෙලාවට හිත කරපු වැරදි මතක් කරවනවා. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ජීවිතේ කොත්තනකින් හරි පටන් ගන්න. හරි කෙනෙක් වෙන්න. පන්සිල් වලින් පටන් ගන්න ඕනේ. හරි අද ඉඳලා මං ප්‍රාණඝාත කරන්නේ නැහැ. කොහොම හරි නොකර ඉන්නවා. අද ඉඳලා හොරකම් කරන්නේ නැහැ. දත් මිටි කාගෙන හරි කාමීත්‍යචාරයෙන් මං අයින් වෙනවා. මං බොරු කියන එකෙන් අයින් වෙනවා. කොහොම හරි රහවිරමත් භාවිතාවෙන් කොහොම හරි ක්‍රමවේද පාවිච්චි කරලා යාළුවෝ මග හැරලා හරි මම මේකෙන් අයින් වෙනවා. ඇයි? හෙට මට සතුටින් ඉන්න ඕන. කාලයක් ගිහිල්ලත් මට සතුටින් ඉන්න ඕනේ. මම මේ වැරදි කරන්න මනස මාව දුකට ඇදලා දානවා. හරි නේද අපි මේ කියන කතාව පින්නතුනේ. ඒ නිසා පින්නතුනේ තමන්ගේ හෙට දවසේ සන්තෝෂයෙන් ඉන්න අද සිල්වත් වෙන්න. ඒ විතරක් නෙමෙයි තමන්ගේ මරණින් මතු ජීවිතේ සතුටින් ඉන්න සිල්වත් වෙන්න. සීලය කියන්නේ සුගතියට ලිෆ්ට් එක. සෝපානය ඉනිමඟ මේ දැන් ලිෆ්ට් එකේ නැගිට පස්සේ මොකද වෙන්නේ? උඩට අරගෙන යන්නේ. අන්න ඒ වගේ සිල්වත් කෙනා සීලය තුලින්ම සුගතිය මනුස්ස ලෝක චාතුම් මහරාජිකේ තාවතින්ස නිම්මාන රති ලිෆ්ට් එක වගේ සීලය තමයි රාජකාරී කරන්නේ. දුසිල්ලුනුත් මොකද කරන්නේ? නිරේ ලෝකය යට රටන් යනවා. තිරිසන් ලෝකය, ප්‍රේත ලෝකය, අසරපාය. දුස්සීලකම පහළට රයනවා, සිල්වත්කම උඩට රයනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කෙනෙක්ගේ දුසිල් කාලය කියන්නේ අමාව කහඳ තියෙන කාලය වගේ. අඳුරු කාලයක් ඒක. දුසිල් කාලේ වැරදි වෙන කාලේ අඳුරු කාලයක්. අමාව කහඳ තියෙන කාලය වගේ. ලස්සන නෑ ජීවිතේ. හැබැයි මේ අදිෂ්ඨාන කරනවා අදින් පස්සේ කරන්නේ නෑ. අන්න ඒක හරියට කියනවා අමාව කහඳ දවසින් දවස පුරහඳ ළඟට පුරහඳ බවට පත් වෙන්න සමීප වෙනවා වගේ කියලා. ඒ කියන්නේ අර කාලයක් අඳුර වෙලා තිබ්බා. හැබැයි වරද තේරුම් අරගෙන ජීවිත එක තැනක ඉඳලා මෙයා ජීවිතේ නිවැරදි කරගන්න පටන් ගත්තා. දැන් මෙයා අමාව කහඳ නෙවෙයි පුරහඳක් වගේ. එයාගේ ජීවිතේ ආලෝකමත් දැන්. ආලෝකමත් ජීවිත ගත කරන අය යන්නේ ආලෝකමත් ජීවිතයකට. ඒ අරට කියනවා ආලෝකෙන් ආලෝකයට යන අය කියලා. හැබැයි කාලයක් අඳුර වෙලා තිබ්බා. හැබැයි කාලයක් අඳුරලා තිබ්බට පසු කාලීනව මෙයා ජීවිතේ ආලෝකේ කරා අරගෙන ගියා. සිල්වත් බවට පත් වුණා. ඒ සීලය තුළින් එයා ආලෝකෙන් ආලෝකයට කියන සුගතියට අරගෙන ගියා. ඒ නිසා පින්තුනේ පංචශීලයේ ශික්ෂාපදයක් රකින්න වාරයක් පාසා තමන්ගේ පැත්තට පුණ්‍ය නදීමෙන් ගලන්නේ. ඒ නිසා බලන්න මෙන්න මේ පුණ්‍ය නදී හතර මම කොච්චර සම්පාදනය කරගෙන දින්නේ කරගනිමින්ද ඉන්නේනේ. සම්මා සම්බුදු ගුණ මෙනෙහි කිරීම තුළ පුණ්‍ය නදී ගලනවා තමන්ගේ පැත්තට. ධර්මයේ තියෙන ගුණ මෙනෙහි කරද්දී පුණ්‍ය නදී ගලනවා. සංඝ ගුණ මෙනෙහි කරද්දී පුණ්‍ය නදී තමන්ගේ පැත්තට ගලනවා. ශික්ෂාපදයක් රකින්න වාරයක් පාසා තමන්ගේ පැත්තට පුණ්‍ය නදියක් ගලන අවසානයේදී ජීවිතයේ තමන්ගේ හිත තමන්ට කියන ඔහේ මහා පින්වන්තයෙක් කියලා. තමන්ගේ හිත තමන්ට කියන එහෙම. දැන් සමහර අයගේ හිතවල හිත සමහර අයට කියන්නේ ඔහේ මහා පෞකාරයෙක් කියලා හිත කියනවා. දැන් මෙයාගේ හිත එහෙම නෙමෙයි. ඉස්සර වැරදි කරා තමයි. හැබැයි පුණ්‍ය තීර්ථයට ගමන් කළ නිසා මෙයාගේ හිත මෙයාට කියනවා ජීවිතය අවසාන වෙද්දී ඔහේ මහා පින්වන්තයෙක්. ඔහේ අපායට යන්නේ නැහැ. ඔහේ සුගතියටම යන්නේ. ඔහේ මහා පින්වන්තියක්. ඔහේ බය වෙන්න එපා, අපායට යන්නේ නැහැ. තමන්ගේ හිත කියන පින්නතේ. ඒ නිසා පින්නතුනේ තියෙන දුක් අඩු කරගන්නත්, මතුවට එන්න තියෙන දුක් මගහැර ගන්නත්, සංසාරික දුක් දුරු කරගන්නත්, නිවන් දකින්නටත් පින ප්‍රබල උපකාරයක්. හැම දිනාටම මුළු ජීවිතයම පිනෙන් පුරවා ගන්නටම හැකි වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පින්නතුනේ අද දවසේ ජය රූප වාහිනී නාලිකාවේ සෙන්කඩගල දේශනා මාලාව තුළ අදර નિયમિત දේශනාව සඳහා බොහොම ශ්‍රද්ධාවෙන්, ගෞරවයෙන්, සාස්ත්‍රික හැඟීමෙන් දායකත්වයේ ධර්මයෙන් කටයුතු කරන්නට යෙදුනේ අඹතැන්න පූජා පිටිය පාරේ අංක 30 දරණ නිවසේ පදිංචි වෛද්‍ය මයුරී බණ්ඩාර මහත්මිය විසින්. එතුමිය සිහිපත් කරනවා මෙම ධර්ම දානමය
කුසල් බලයෙන් ඕස්ට්‍රේලියාවේ බ්‍රිස් බ්‍රේන් ප්‍රාන්තයේ වෙසෙන ජුනි 29 වන දිනට 13 වන ජන්මදිනයේ සමරන ඕෂධ තිවේන් බණ්ඩාර මුණුපුරාගේ අධ්‍යාපන කටයුතු හැම අතකින්ම සාර්ථක වේවා. පුතුණුවන්ට කායික මානසික නිදුක් නිරෝගී දීප්තිමත් අනාගතයක්ම වෙත්වා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙනවා කපිල පුතා සල්මලී දුවටත්. මෙපින් බලයෙන් මේ ගෝර කටුක සසරින් එතර වීමටම වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. විපුල පුතාට මාලනී දුවට නිර්මල ධර්ම මාර්ගයේ තුල සසර නිර්මල ධර්ම මාර්ගයේ තුල ගමන් කරමින් සසර ගමන කෙලවර තුම් වූ නිර්වාණ අවබෝධය ලබන්නට මෙපින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තේජිත් සහ ඉන්ද්‍රජිත් මුණුබුරන් දෙදෙනාටත් අධ්‍යාපන කටයුතු සාර්ථක කරගෙන නිදුක් නිරෝගීවම ජීවත් වන්නට මේ උතුම් පුණ්‍ය ශක්තිය ආශිර්වාදයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සහෝයුරු සහෝයුරියන් සියලු දෙනාටමත් මෙපින් බලෙන් සසර කෙටි කර ගැනීමට හැකි වේවා. පරලෝක සපත් දෙමෝපියන්ට සියලුම ඥාතීන්ටත් මේ ජනිත වූ කුසලයෙන් භව ගමන කෙලවර කරගන්න හැකි වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ධර්ම දේශනාව ශ්‍රවණය කළ ලක්වාසී ලෝවාසී සෑම දෙනාටමත් මේ උතුම් පුණ්‍ය ශක්තියේ ආනිසංස බලයෙන් නිදුක් නිරෝගී බවත් භව දුක නිමා කර නිවන් පූර්ණේ කර ගැනීමටත් මෙපින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ධර්ම දේශකයන් වහන්සේටත් ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිර්වාණ අවබෝධය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අවසාන වශයෙන් දායකත්වයේ දරන වෛද්‍ය මයුරි බණ්ඩාර මහත්මිය සිහිපත් කරනවා සියලුම ලෝක සත්ත්වයන් මේ උතුම් පැයක් තුළ ලොවක් සනසන පින්කමේ ආනිසංස බලයෙන් සියලුම ලෝක සත්ත්වෝ සුවපත් භාවයට පත්වේවා, ධර්ම අවබෝධයෙන් සැනසීම ලබත්වා කියලා. ඉතින් අවසාන වශයෙන් දායකත්වයෙන් කටයුතු කළ ඔබ හැම දෙනාටම, මැදිරියට සහ සම්බන්ධුන ඒ හැම දෙනාටම, ලක්වාසී ලෝවාසී සියලුම සුපින්නත් ඔබ හැම දෙනාට වගේම අනන්ත සක්වලවාසී සියලු සත්‍යයන්ට බුද්ධාදී රත්නත්‍රේ අනන්ත තේජහනුභාවයෙන් නිවන් දක්නා මොහොත දක්වාම සුගති ගාමී ජීවිත වේවා, උතුම් නිවනින්ම නිවී සැනසෙත්වා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු මං පරන්ති. සාදු සාදු සාදු. ලෝසත කෙරෙහි ඉමහත් අනුකම්පාවෙන් මෙම ධර්ම දේශනා පැවැත්තු ගෞරවනීය ස්වාමීන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. උන්වහන්සේ මේ සිදු කරගෙන යනු ලබන ජාතික ශාසනික මෙහෙවර ඉදිරියටත් සිදු කරගෙන යාමට අවශ්‍ය ශක්තිය ධෛර්ය ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය ලැබේවා. සාදු සාදු සාදු. අද දින මෙම දේශනාව සඳහා සදහැති විකාශන දායකත්වයෙන් කටයුතු කරනු ලැබුවේ අඹතැන්න පූජාපිටිය පාරේ අංක 30 නිවසේ පදිංචි වෛද්‍ය මයුරි බණ්ඩාර මහත්මිය විසින්. දායකත්වය දැක්වීම මහත්මිය ඇතුළු ඔවුන්ගේ පවුලේ සියලුම දෙනාටත් නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා. එසේනම් අද දිනට නියමිත සෙන්කඩගල දේශනාව මෙලෙස අවසන් කිරීමටයි සූදානම් වන්නේ. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.